හායි යාළුවනේ, මේ තියෙන්නේ අපේ කරවිල කොටුවක්. අර ආව වැස්සට අපේ ඔක්කොම කරවිල කොටුව කැරලා විනාශ වෙලා ගිහිල්ලා. දැන් අපිට ඉතින් මේක රිපෙයාර් කරන්න සල්ලිත් නෑනේ. කාලෙත් මදීනේ. අපි ඉතින් පොඩිවට අර අල කඳු වල වල් වගයක් ගහලා ඇට ටික දාගත්තා. දැන් දවස් 4ක් විතර යනවා. ඔන්න බලන්න සමහර ඒවාට මේ චූටි පැලත් ඇවිල්ලා මේ ඔයගොල්ලන්ට පේනවද මේ තියෙන්නේ? ඔය මං ඔයගොල්ලන්ට තව ඒවා පෙන්නන්න. එන්නකෝ. මේ තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවද මේ තියෙන්නේ? ඒ තියෙන තව මේ තියෙන්නේ. තාම දවස් 4යිනේ. සමහර ඒවල ඉතින් මේ වගේ ඒවල තාම මේ පැලේ ඇවිල්ලත් නෑ. ඔන්න ඉතින් පෙන්නන්නම්කෝ ඔයගොල්ලන්ට මේ කිසිම දෙයක් රිපෙයාර් කරලා නෑනේ. අපි ඉතින් මේ පැල ටික උඩට ඇවිල්ලා මේ පැල ටික උඩට ආවට පස්සේ ඔක්කොම ටික අපි ඉතින් මේක හිමින් සැරේ රිපෙයාර් කරගන්න තමයි ඉතින් හදන්නේ. අපි යන්කෝ චුට්ටක් ඉස්සරහට. මේ තියෙන ඔක්කොම ටික කැරලා විනාශ වෙලා ගිහිල්ලා. ඔයගොල්ලන්ට පේනවද අපේ මේ කොටුව? මේකත් මෙහෙම්ම කැඩලා තමයි විනාශ වෙලා ගිහිල්ලා. හැබැයි අපි මේක චුට්ටක් හදාගත්තා. ඔන්න බලන්නකෝ. අපි මේකේ කරවිල දාගෙන ගිහිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවද මේ? මේ තියෙන කරවිල පැලේ. මේ ඔයගොල්ලන්ට පේනව නේද යාළුවනේ? මේ වගේ හැම තැනම අර පැත්තෙත් අපි දාගෙන ගිහිල්ලා තියෙන්නේ. මේ අපි හැබැයි මාවර කණුව අයිනෙන් දාලා තියෙන මොනවද දන්නවද? මේ තියෙන්නේ පිපිඤ්ඤා. පිපිඤ්ඤා හැම මාවර කණුවක් අයිනෙම දාගෙන ගිහිල්ලා තියෙනවා. මේ ඔයගොල්ලන්ට පේනවද යාළුවනේ? අපි මේ හැම එකක්ම දාගෙන සමහර වෙලාවට සත්තුත් ඉන්නවා. මේ තියෙන්නේ ඒවා ගොඩක් දාගෙන ගිහිල්ලා තමයි තියෙන්නේ. මේ තියෙන්නේ යාළුවනේ. අර ඉතින් මේක නම් ඉතින් අපි චුට්ට චුට්ට රිපෙයාර් කරගත්තා. අපේ කරවිල වැල් ටිකක් තාම ඉතින් හොඳට තියෙනවා. ඉතින් තවත් පිපිඤ්ඤා. අපි මේ හැම මාවර කණුවක් අයිනෙම අර පැත්තෙත් පිපිඤ්ඤා පැල කරලා තියෙන්නේ. ඉතින් මාමේ නැන්දේ මාමල නැන්දලා මේක බලනවා නම් ඕගොල්ලොන්ගේ දූල පුතාලටත් මේක පෙන්නන්න. ඒගොල්ලොන්ටත් කියන්න දැන් අපි කාටුන් බලන වෙලාවේ අපි සෙල්ලම් කරන වෙලාවේ මේ වගේ වැඩකට කරන්න කියලා. ඕන්නම් පිපිඤ්ඤා පැල 10ක්, පිපිඤ්ඤාට 10ක්, කරවිල පැල 10ක්, ඇට 10ක් එහෙම මේ ගෙනල්ලා ගෙවතු වගාව ලෙස චුට්ටක් කරන්න කියන්න. එතකොට ඒගොල්ලන්ට බලන්නකෝ ගෙඩි කඩද්දි එන සතුට එක වේලක් හරි මේකෙන් පුරව ගන්න පුරුවන්නේ. බලන්නකෝ ඒගොල්ලන්ටත් එන සතුට. මේකේ යාළුවෝ නම් බලන්නේ ඕගොල්ලොත් බලන්න. ඕගොල්ලොත් මේක කරලා බලන්න. ඕගොල්ලන්ගේ අම්මටයි තාත්තටත් මේ වගේ උදව් වෙන්න. මේක කරේ මායි තාත්තයි මල්ලි තමයි. මේ හැම තැනම පැල තියෙනවා. මේ තියෙන්නේ කරවිල පැල. මේ තියෙන්නේ කරවිල පැල. සමහර මේ තැන්වල ඉතින් කරවිල පැල නෑ. ගොඩක් තැන්වල තියෙනවා. මේ තියෙන්නේ යාළුවනේ. යාළුවෝ මේ පැලේ චුට්ටක් කැඩිලා මේක. ඒ පැලේ වැඩක් නෑනේ. ඒ වගේ පැලේ 1යි 2යි තියෙන්නේ කොටුවටම. ඕගොල්ලොත් බලනවා නම් අම්මලාට තාත්තලාට මේ වගේ හයියක් එන්න. බායි යාළුවනේ, මම යනවා.